ආයිබෝවන් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් පාඩම අරන් ආවා මගේ හැම යාළුවෙක්ටම. ඉතින් ඔන්න අද අලුත් යාළුවෙක් එකතු වුණා මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මුලින්ම මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. ඉතින් ඒ පාඩමට ගිහිල්ලා මුලින් ඉඳන් හරි පිළිවෙලට බලන් ඉන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ පාඩම් මාලාව හරි සාර්ථකව කරන් යන්නේ කියලා. ඉංග්‍රීසි කතනය කොහොමද මේ පාඩම් මාලාවෙන් හරියට ඉගෙන ගන්න කියලා පළවෙනි පාඩමේ ඉඳලා බලන් ඉන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදින් ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදරින් ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුන ඉගෙන ගන්න. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ මහා වංශයේ ලෝක උරුමයක් ලෙස ප්‍රකාශයට පත් කිරීමට යුනෙස්කෝව තීරණය කර තිබෙන. යුනෙස්කෝ සංවිධානයේ තීරණය කරලා තියෙනවලු මොකද්ද? මහා වංශය ලෝක උරුමයක් ලෙස නම් කරන්න. ඉතින් ඒක ලොකු දෙයක් තේරෙනා නේද? ඉතින් බලමු කොහොමද මේක කියන්නේ කියලා. යුනෙස්කෝ කියන එක දන්න යුනෙස්කෝ සංවිධානය. UNESCO has decided. යුනෙස්කෝව තීරණය කරලා තියෙනවා. යුනෙස්කෝ සංවිධානය තීරණය කරලා තියෙනවා. UNESCO has decided. UNESCO has decided. UNESCO has decided ප්‍රකාශ කිරීමට to declare. declare කරනවා කියන්නේ ප්‍රකාශ කරනවා කියන එක. UNESCO has decided to declare. මොකද්ද? The මහා වංශය as a world heritage. ලෝක උරුමයක්. World heritage. මහා වංශය ලෝක උරුමයක් ලෙස කියනකොට as කියන එක දාන්න පුළුවන්. මේ as කියන එක දාන්න පුළුවන් ලෙස කියනකොට the මහා වංශය as a world heritage. හරිම ලේසි. ඉතින් ආපහු බලන්න UNESCO has decided to declare the මහා වංශය as a world heritage. මම හිතනකො හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්න එක සැරයක් ආපහු සිංහල වාක්‍ය මහා වංශයේ ලෝක උරුමයක් ලෙස ප්‍රකාශයට පත් කිරීමට යුනෙස්කෝව තීරණය කර තිබේ. UNESCO has decided to declare the මහා වංශය as a world heritage. the මහා වංශය as a world heritage. මම හිතනකො හොඳට මොළොට යන්නේ නැති කියලා බලමු එහෙනම් දෙවෙනි වාක්‍යය මොකද්ද කියලා. දෙවෙනියට තියෙන්නේ ඇය හෙට අගමැති සමග ද්විපාර්ශ්වික සාකච්ඡා පැවැත්වීමට නියමිතයි. ද්විපාර්ශ්වික සාකච්ඡා පැවැත්වීමට නියමිතයි. ඇය අගමැතිත් එක්ක හෙට මේව ගොඩක් ලේසි. මම මීට කලින් කියලා දීලා තියෙනවා. ඉතින් අදත් කියලා දෙන්න මේ අමාරු වචන මොනවාද කියන එක. ද්විපාර්ශ්වික සාකච්ඡා කියන්නේ discussions. ඒක දන්නවා. ද්විපාර්ශ්වික කියන්නේ bilateral කියන එක. right bilateral කියලාත් කියනවා මේක right bilateral right ද්විපාර්ශ්වික bilateral discussions ද්විපාර්ශ්වික සාකච්ඡා. ඇය හෙට අගමැති සමග ද්විපාර්ශ්වික සාකච්ඡා පැවැත්වීමට නියමිතයි. කොහොමද කියන්නේ? she is scheduled. අන්න එක ගන්න මේ නියමිතයි මොකක් හරි plan කරලා තියෙනවා කියන අදහසක් මේ schedule කියන එකෙන් එන්නේ. she is scheduled to hold. පවත්වනවා කියන්නේ hold කරනවා කියලා. දැන් meeting එකක් පවත්වනවා. hold කියලා දාන්න පුළුවන් අපිට. තේරුණා නේද? she is scheduled to hold. පැවැත්වීමට නියමිතයි. පැවැත්වීමට plan කරලා තියෙනවා කියන අදහස. she is scheduled to hold bilateral discussions. she is scheduled to hold bilateral discussions කාත් එක්කද? with කියන එකෙන් තමයි මේ කාත් කියලා දාලා තියෙන්නේ. with සමග prime minister කියන්නේ අගමැතිට with prime minister කවද්ද? හෙට tomorrow. අපෝ බලන්න එක සැරයක් she is scheduled to hold bilateral discussions with prime minister tomorrow. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු අන්තිම වාක්‍ය මොකද්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ ශ්‍රී ලංකාවේ වාහන ආනයන තහනම 2021 අවසානයේ දක්වා පවතිනු ඇත. මේ දවස්වල ඉතින් වාහන ගෙන්නන්න බෑ, ආනයනය කරන්න බෑ. ඉතින් අන්න ඒකනේ තමයි මේ අපේ මේ වාක්‍යයක් විදිහට හදලා තියෙන්නේ. ඉතින් මේ වාක්‍ය මම ගන්නේ ගොඩක්ම නිවුස් වලින්. ඉතින් නිවුස් වලින් ගන්න ටිකක් වෙනස් කරලා ඉතින් මගේ යාළුවන්ට දෙන්නේ අන්නේ විදිහට. ඉතින් මේ දවස්වල කතා වෙන දේවල් තමයි මේවා. තේරුණා නේද? බලන්නකෝ. ශ්‍රී ලංකාවේ වාහන ආනයන තහනම් 2021 අවසානයේ දක්වා පවතිනු ඇත. කොහොමද කියන්නේ? බලන්න. Sri Lanka's ban Sri ලංකාවේ තහනම ban එක කියන්නේ තහනම කියන අදහසනේ. Sri Lanka's ban මොන තහනමද? Sri Lanka's ban on vehicle මේක මේ vehicle කියලා කියන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. මේක vehicle කියලා කියන ගැටලුවක් නැහැ. right vehicle අපි පොඩි කාලේ ඉඳන් පුරුදුනේ vehicle කියලා right. ඊට පස්සේ මේක vehicle කියලා කියන්න පුළුවන්. ඒක තමයි හරිම pronunciation එක. ඒ කියන්නේ හරිම උච්චාරණීය vehicle කියන එක. නමුත් මේ vehicle කියන්න ගැටලුවක් නැහැ. Sri Lanka's ban on vehicle. ඒ කියන්නේ Sri Lanka's ban ශ්‍රී ලංකාවේ තහනම මොකද්ද? on vehicle වාහන. ඒ කියන්නේ ශ්‍රී ලංකාස් ban on vehicle මොන වාහන තහනමද? බලන්නකො ශ්‍රී ලංකාස් ban on vehicle imports වාහන ආනයන කිරීමේ ශ්‍රී ලංකාවේ තහනම කියන අදහස. Sri Lanka's ban on vehicle imports will remain. ඒ කියන්නේ එහෙමම තියනවා කියන අදහස. will remain කියන්නේ වෙනස් නොවි තියනවා කියන අදහස. will remain වෙනස් නොවි තියේවිලු. will remain until කියන්නේ තුරු තෙක් කියන අදහස. until the end of 2021. until the end of ඒ කියන්නේ තුරු end of අවසානයේ දක්වා. කවද අවසානයේ දක්වාද? 2021 2021 අවසානයේ දක්වා. බලන්න ආපහු. Sri Lanka's ban on vehicle imports will remain until the end of 2021.
මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් එක සැරයක් බලන්න ශ්‍රී ලංකාවේ වාහන ආනයන තහනම මේ තහනම බෑන් කියන එක ඉගෙන ගන්න. මේකට කලින් කියලා දීලා ඇති මම. නමුත් මේක අදත් ඉගෙන ගන්න බෑන් කියන එක. ශ්‍රී ලංකාවේ වාහන ආනයන තහනම් 2021 අවසානයේ දක්වා පවතිනු ඇත. Sri Lanka's ban on vehicle imports will remain until the end of 2021. මම හිතනවා ඔය වාක්‍යයත් ඒ වගේම අද කියලා දුන්න ඉතුරු වාක්‍ය දෙකත් හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. හොඳට මේව ප්‍රැක්ටිස් කරන්න. ලියා ගන්න, යාළුවෙක් එක්ක කතා කරන්න, යාළුවන්ට මේවා කියලා දෙන්න. එතකොට තමන්ගේ දැනුමත් තව ටිකක් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. තේරුණා නේද? ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.